හෙලෝ ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ අස්වැන්න ඇවිත් දිල්රු YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද බඳුන් ගතව වම්බට පැලයක් සාර්ථකව හිටවගන්නේ කියලා. ඒත් එක්කම කොහොමද නිවැරදි බීජ තෝරාගන්නේ, ඊට පස්සේ ඒකට ඕනි පස්මාදය මොකද්ද, පස ජීවාණුහරණය කරගන්නා විදිහ, ඒ වගේම තවන් පස්මාදය සැකසීම ගැනත් මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි හැමෝටම වගා කරන්න පුළුවන් තරම් ඉඩක් ඔයාගේ වත්තේ නැති වෙන්න පුළුවන්. සමහර අයගේ වත්ත කොච්චර ඉඩ තිබුණත් පොළවේ පස නිසරු වෙන්න පුළුවන්. පස නිසරුයි කියන්නේ අපි වගා කරා කියලා කිසිම තේරුමක් නැහැ. මේ හැම ප්‍රශ්නයකටම විසඳුමක් තමයි බඳුන් ගතව වගා කිරීම. පැලයක ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය හිරු එළිය ලැබෙන පුංචිම බිම් ප්‍රමාණයක වුණත් අපිට වගාව පටන් ගන්න පුළුවන්. ඕනෑම වගාවක් ආරම්භ කරද්දී අපි පළවෙනියෙන්ම සැලකිලිමත් වෙන්න ඕනි විශේෂ කාරණාවක් තියෙනවා. ඒ තමයි අපි තෝරා ගන්නා බීජ. බලන්න මේ තියෙන්නේ වම්බටු බීජ. මම මෙතන තෝරගෙන තියෙන්නේ හොඳට පිරුණු පෘෂ්ටිමත් පැහැදිලි වර්ණයක් තියෙන ඒවා. අපි ගෙවතු වගාවේදී නම් මේ වගේ 80ට 100ට තියෙන බීජ පැකට්නේ තෝරගන්නේ. බීජ පැකට් එකේ අනිත් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් කල්ලිකුත් වීමේ දිනය. නිෂ්පාදිත දිනයේ ඉඳලා අවුරුද්දක කාලයක් අයින් කරලා තමයි කල්ලිකුත් වීමේ දිනය දාන්නේ. බීජ තෝරගනිද්දී කල්ලිකුත් වීමේ දිනය අනිවාර්යයෙන්ම බලලා ගන්න. ඊට අමතරව බීජ පැලවීමේ ප්‍රතිශතයත් බලන්න. පැලවීමේ ප්‍රතිශතය වැඩි නම් ගොඩක්ම හොඳයි. ඒ වගේම විශ්වාසනීය වෙළඳසැලකින් මේ බීජ පැකට් මිලදී ගන්න. තව දෙයක් තමයි මේ වගේ පොලිතීන් බෑග් වල තියෙන බීජ ගන්න එපා. හේතුව මේවා ඉර එළියට නිරාවරණය වෙලානේ තියෙන්නේ. ඉතින් මේ හින්දා බීජ ඇතුලෙන් වේලිලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ගන්න බැරි වෙනවා. ඒක නිසා මේ වගේ ඊයම් කවරවල දාලා තියෙන බීජ විතරක් තෝරගන්න. අපි දැන් බලමු පස්මාදය ගැන. මෙතනදි කියන්න ඕනේ ඔයාලට පෝච්චි පාවිච්චි කරලත් පැල හිටව ගන්න පුළුවන්. මම නම් මේ වගේ ග්‍රෝ බෑග්ස් තමයි අරන් තියෙන්නේ. වම්බට පැල හිටවද්දී සාමාන්‍යයෙන් ටිකක් ලොකු බෑග් එකක් ගන්න. මම අරන් තියෙන්නේ 18 පළල බෑග් එකක්. රුපියල් 20කටත් වඩා අඩු මුදලකට ඔයාට මේ බෑග් එක කඩෙන් මිලදී ගන්න පුළුවන්. පස්මාදය ගැන අපි බැලුවොත් හොඳට වතුර බහැලා යන සැහැල්ලු පස්මාදයක් තමයි අපි වගා කරද්දී යොදා ගන්න ඕනි. මම මෙතනදී මතු පිටපස් කොටස් 3ක්, වැලි කොටස් 1ක්, කර 10 කොටස් 1ක්, කොම්පෝස්ට් සහ අමුගම කොටස් 2ක් අරගෙන තියෙනවා. කොම්පෝස්ට් සහ ගොම කියන කොටස් දෙකම අවශ්‍ය නැහැ. මේ කොටස් දෙකෙන් එකක් තිබ්බනම් හොඳටම ඇති. මේ පස් කොටස් වල කැට අයින් වෙන්න පොඩි කරගෙන ගල් මුල් කොටස් අයින් කරලා මේ හැම කොටසක්ම එකට එකතු වෙන විදිහට හොඳට මිශ්‍ර කරන්න. දැන් මම මෙතන අරන් තියෙන්නේ මං ඉස්සෙල්ලා මිශ්‍ර කරගත්ත පස් මිශ්‍රණයේ කොටසක්. මේ විදිහට ග්‍රෝ බෑග් එකේ පතුල ලස්සනට හදාගන්න. ග්‍රෝ බෑග් එක කෙලින් හිටින්න මේ වගේ අඟලක වගේ ප්‍රමාණයක් පස් පුරව ගන්න. ඔයාටත් පුළුවන් නම් මේ වගේ වැටමාන කොළ ටිකක් බෑග් එකේ අඩියටම දාගන්න. මොකද ටික කාලෙකින් මේ කොළ ටික දිරලා අපේ පැලේට හොඳ නයිට්‍රජන් පොහොරක් හැදෙන නිසා. දැන් තව අඟල් 2ක වගේ ප්‍රමාණයකට මේ වගේ වේලිලා දි รา පත් වුණ කොළ රොඩු ටිකක් දාගන්න. දැන් අඟල් 2ක විතර තව පස් තට්ටුවක් ඊට උඩින් දාගන්න. මේ තියෙන්නේ මම මීට දවස් 20කට වගේ කලින් තවන් කරගත්තු බටපැල. මෙතන තවන් පස්මාදය ගැන කතා කරොත් මතු පිටපස් කොටස් 1කට කොම්පෝස්ට් කොටස් භාගයක් එකතු කරලා තමයි මම මේ පස් මිශ්‍රණය හදාගත්තේ. බීජ තවන් කරනකොට ඔයාලට මේ පස් මිශ්‍රණය ජීවාණුහරණය කරගන්න තියෙනවා නම් ගොඩක්ම හොඳයි. මොකද එතකොට පොඩි කාලේ අපේ පැලවලට දෙලීර ආසාදන එහෙම ඇති වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩුයි. පස් ජීවාණුහරණය ගැන කතා කරොත් පස් ජීවාණුහරණය කරන ක්‍රම ගොඩාක් තියෙනවා. ඒ අතරින් ගෙවතු වගාවේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි හුමාලය මගින් පස් තඹ ගන්නා එක.
පස ජීවාණුහරණය කිරීම සම්බන්ධව තව දැනගන්න ඕන නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් තියාගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ පැලේ මුල්වලට හානි නොවෙන්න හෙමින් වෙන් කරගෙන අපේ පස් මාධ්‍ය හිටවන්න. ඉතුරුණු අනිත් පස් ටිකත් මේ වගේ පැලේ යවටින් දාලා පැලේ හොඳට සමබර කරගන්න. වගා මාධ්‍ය හිටෙව්වට පස්සේ වතුර එකතු කරන්න අමතක කරන්න එපා. විශේෂම දේ තමයි මේ පැල ටික එකපාරටම අපි අවුවට දාන්නේ නැහැ. දවසක් හෝ දෙකක් හිරු එළියට නිරාවරණය වෙන්න තියලා මුල් ටික පස්වලට හොඳට අල්ලගත්තට පස්සේ අවුවට හුරු කරන්න. මොකද නැත්තම් පැලේ මැරෙන්න පුළුවන් නිසා. ඉතින් ගෙදර ඉඩකඩ නැති නිසා වගාවත් ඇරලා දාලා ඉන්න ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා මං හිතනවා. ඉතින් මේ වගේ කාබනික ගෙවතු වගාව සම්බන්ධ තවත් වටිනා වීඩියෝ නරඹන්න මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.